මේ පාර ඒ ලෙවල් කරලා ඉන්න අයට විශේෂ පණිවිඩයක් දෙනවා බෙස්. ඔයා මේ පාර ඒ ලෙවල් කරලා ඉන්න ළමයෙක් නම් අනිවාර්යෙන් ඔයාලා ඊළඟට හදාගන්න ස්කිල් එකක් තියෙනවා. මොකද්ද? AI tools වලින් වැඩ කරන විදි සහ කෝඩින් වලින් වැඩ කරන විදි කොහොමද කියලා. ඉතින් මේ දේවල් නිකම්ම ඔයාලා ඉගෙනගෙන වැඩකුත් නැහැ. මේ දේවල් ඉගෙන ගන්න නම් ඔයාලගේ තර්කානුකූල හැකියාව වැඩි කරගන්න. ඒ කියන්නේ ලොජිකල් තින්කින් පාර්ට් එක අනිවාර්යෙන් ඩෙවලොප් වෙන්න ඕන. එහෙම නැත්නම් අපිට වෙන්නේ කාට හරි කෝඩ් එක දීලා කොපියක් අරගෙන පේස්ට් කරගන්න ඉතින්. නමුත් ඊට වඩා වැදගත් දේ තමයි තනියම හිතලා AI වලින් වැඩ කරන්නේ කොහොමද? ප්‍රෝග්‍රෑම් එකක් හදාගන්නේ කොහොමද වගේ ස්කිල් එකක් ඩෙවලොප් කරගන්න එක. ඉතින් මේ දේවල් කරගන්න තියෙන හොඳම සහ එකම තැන තමයි මාතර සයිටෙක් ආයතනය කියලා කියන්නේ. මේ මාසේ 25, 26 සහ 28 කියන දවස්වල අපි විශේෂ කෝඩින් පාඨමාලා කීපයක් ඔයාලට පටන් ගන්නවා. ඉතින් විශේෂත්වය තමයි මේකේ ඔයාලා දැනටමත් ඒ ලෙවල් වලට ICT විෂය සඳහා ජනක වික්‍රම සර්ගේ ක්ලාස් ගියපු ළමයෙක් නම් මේ ඕනම පාඨමාලාවකට 50%ක ඩිස්කවුන්ට් එකක් සහිතව මේ කෝස් එක ෆලෝ කරන්න පුළුවන්. ඉතින් මේ විදිහම වැඩි විස්තර හොයාගන්න ඕන නම් ඔයාලට අපිට අපේ ආයතනයට ඇවිල්ලා දැනගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා දැනගන්න පුළුවන්.